හයි ඉතින් ඔයාලට කොහොමද මම දන්නවා ලොකු බ්‍රේක් එකක් මම ගත්තා. ඉතින් ඔයාලා දන්නවනේ මම අසනීප වෙලා හිටියේ. ඉතින් දැන් නම් හොඳයි. හොඳටම නෙමෙයි. නමුත් normal ටිකක් විතර. ඉතින් මේක අතරතුර මට මැසේජ් කරපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ගොඩාක් අය ඉතින් මගෙන් අහන්න තිබ්බා මගේ සනීප මොකද වෙන්නේ? ඉතින් මගේ තාත්තේ කොහොමද කියන එක ඉතින් මට ගොඩාක් ස්තුතියි ඔයාලට මාත් එක්ක හදවතින්ම එකතු වුණාට. ඉතින් එහෙනම් ඉතින් ඔයාලා ඔක්කොටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අපි බලමු අද වීඩියෝ එක මොකක්ද කියලා. ඉතින් අද මම කතා කරන්නේ හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ ගොඩාක් වියලි ගතිය. එහෙම වගේම තමයි කොණ්ඩේ ගොඩාක් කියන්නේ අපි අල්ලනකොට කොණ්ඩේ අර කිසිම හයියක් නැහැ කොණ්ඩේ ගහ එකෙන්. දැන් අපි මෙහෙම කොණ්ඩේ ගහක් කොණ්ඩේ අල්ලලා අදිනකොට මේ වගේ කොණ්ඩේ ඇද්දට හරියට එක කැඩෙන්න පුළුවන්. මේ වගේ ඉලාස්ටික් සිටි එහෙම නැත්තම් මේ වගේ බවුන්ස් වෙන ගතියක් කොණ්ඩේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කොහොමද අපේ කොණ්ඩේ වියලිච්ච කොණ්ඩයක් ඩැමේජ් වෙච්ච කොණ්ඩයක් කොහොමද නැවතත් යථා තත්ත්වයට පත් කරගන්නේ කියලා. ඉතින් මම මේ හදන්නේ හරිම ලේසි මාස්ක් එකක් අපිට ගෙදර තියෙන දේවල් වලින්ම හදාගන්න පුළුවන් දෙයක්. ඉතින් මේක ගොඩාක් හොඳයි. ඔයා වැඩට යන කෙනෙක් නම් ඉස්කෝලේ යන පොඩි නංගි කෙනෙක් නම් මේක ගොඩාක් හොඳයි. ඔයාලා කොණ්ඩේ මොකද ඔයාලා දන්නවා අපිට සතිය මැද කිසිම ට්‍රීට්මන්ට් එකක් කරන්න බෑ අපේ කොණ්ඩේට. ඉතින් මේක අපිට පුළුවන් අපි සිකුරාදට සෙනසුරාදට කොණ්ඩෙට දාලා පැය දෙකක් විතර තියලා කොණ්ඩේ සෝදලා දාන්න සීතල වතුරෙන්. ගොඩාක් හොඳයි. ඔයාලට අර සතියම හම්බෙච්ච නැති පෝෂණය මේකෙන් ඔයාලට ඉක්මනට අපේ කොණ්ඩෙට ලබා දෙන්න පුළුවන්. එහෙනම් ඉතින් බලමු මේක අපි කොහොමද හදාගන්නේ කියලා. මෙතන අරගත්ත බිත්තරේකුයි යෝගට් මම නම් මෙතන අරගත්තේ ඇත්තටම ගෙදර තියෙන ග්‍රීක් යෝගට් එක. ඔයාලට පුළුවන් ගෙදර තියෙන ඕනම යෝගට් එකක් ඔයාලා හදපු යෝගට් එකක් වුණත් මේකට දාලා මේක හදාගන්න. මම අරගත්තා මේ සැහැන්දක් හරියටම. ඔයාලට පුළුවන් ඔයාලා කොණ්ඩේ හැටියට ඔයාට කියන්නේ ඔයාලට ගොඩාක් වීලි කොණ්ඩයක් තියෙනවා නම් යෝගට් හැන්ඩි දෙකක් විතර එකතු කරගන්න. ඉතින් ඒක ගොඩාක් කියන්නේ ඔයිලි කොණ්ඩයක් තියෙනවා නම් මම නම් කියන්නේ මේ සෑන්ඩ්කට වැඩි යූස් කරන්න එපා යෝගට්. නරකට ඇලෝවෙරා ඉත්තක පොඩි කෑල්ලක් කොහොමත් මේ සෑන්ඩි දෙකක් තුනක් වගේ මෙතන තියෙන්නේ. ඔයාලා කැමති ඔයාලට මුලිත්තක්ම දාන්නත් පුළුවන්. ඔයාලා කැමැත්ත ඒක කිසි ප්‍රශ්නයකට ඇලෝවෙරා කියන අපේ කොණ්ඩේට වියලිච්ච ඩැමේජ් වෙච්ච කොණ්ඩේකට ගොඩාක් අවශ්‍ය දෙයක්. ඉතින් මම දාගන්නවා මේකට වතුර කප් එකක්. මේ වතුර එක මම හදලා තියෙන්නේ හොඳට උණු කරපු උණු වතුරට මම තේකොළ පැකට් එකක් දාලා වඩ පුළුවන් තේකොළ කුඩු නම් තේකොළ වලින් තේ හැන්දක් දාලා මේක හදාගන්න කප් එකට. ඉතින් තේකට මම දාලා තියෙනවා හාල් සිතු හාල් වලින් තේ හැන්දයි. ඒකට මම දැම්මා උළු හාල් වලින් තේ හැන්දක් දාලා තමයි මම මේක හොඳට උතුරලා මම එක රැයක් ඒක හොඳට පැගෙන දුන්න අර උතුරපු වතුරෙම. ඉතින් ඒක තමයි මම මේ පැක් එකට දැන් මේ හොඳට නිවිලා තියෙන්නේ. ඒක දැන් මම මේකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. බ්ලෙන්ඩ් කරලා පස්සේ මම මේක පෙරා ගන්න. මොකද ගොඩක් වෙලාවට ඇලෝවෙරා වල අර පොඩි කුඩු වගේ තියෙනවා. ඉතින් ඒක අපේ කොණ්ඩේ රැඳෙන්න පුළුවන්. ඒක නිසා මම මේක හොඳට පෙරාගෙන තමයි කොණ්ඩේ දාගන්නේ. ඔයාලට තේ කොටක් නැත්නම් ඔයාලට පුළුවන් පොඩි රෙදි කෑල්ලකින් උනත් එහෙම නැත්නම් චීස් ක්ලොත් එකකින් වගේ පෙරාගෙන ඔයාලා කොණ්ඩේට දාගන්න. ඉතින් මම මේක හොඳට ඔලුවට දාලා ඒ වගේම තමයි මගේ කොණ්ඩේ අගිසි වෙනකම් මම දානවා. මේක දාලා මම පැය දෙකක් ඔලුවේ තියලා තියෙනවා. ඉතින් මේක පැය දෙකක් ඔලුවේ තියලා තියන්නේ අර මේකේ තියෙන මේ ට්‍රීට්මන්ට් එකේ තියෙන මේ මාස්ක් එකේ තියෙන ඔක්කොම ගුණ අපේ කොණ්ඩේට උරා ගන්න. මතක තියාගන්න මේක ඔයාලා කොණ්ඩේ අගිස්ස වෙනකන් දාන්න ඕනේ. හොඳයි. මොකද උඩට ස්ප්ලිට් එන්න තියෙනවා මේ ට්‍රීට්මන්ට් එක ගොඩාක් හොඳයි. ඉතින් මේක දාලා තියලා ඔයාලා සීතල වතුරෙන් හොදලා යවන්න. සීතල වතුරෙන් හොඳට හොදන්න වතුර දාන්න යන්න එපා. මොකද බිත්තර තියෙන නිසා සීතල වතුරෙන් හොදලා ෂැම්පු දාලා කොණ්ඩේ හොඳට හොදලා කන්ඩිෂනර් දාලා මතක කරන්නත් එපා කොණ්ඩේට. ඉතින් අපි කන්ඩිෂනර් වලට දාන්නේ කන්ඩිෂනර් එක දාන්නේ කොණ්ඩේ කියන්නේ මේ හිතේ ඉඳලා පහළට විතරයි. ඒක මතක තියාගන්න. ඉතින් ඒක දාලා හොඳට සෝදලා යවන්න. කිසිම බිත්තර ස්මෙල් එකක් නැහැ මේකෙන්. ඔයාලා දාලා තියෙන උඩට බිත්තර ස්මෙල් එක එන්න පුළුවන්. නමුත් සෙද්දුවට පස්සේ කිසිම බිත්තර ස්මෙල් එකක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඕනේ නම් මුරුංගා කොළ චුට්ටක් එහෙම නැත්නම් රෝස මල් පෙති ටිකක් ඔයාලා කැමැත්තට ඔයාලට දාන්න ඕන
ඇඩ් කරගන්න ඕන ඇඩ් කරගන්න ඔයාලා මේ බිත්තරේ ස්මෙල් එකට කැමති නැත්තම් සතිය මැද ට්‍රීට්මන්ට් එකක් කරන්න අමාරු කෙනෙක් නම් මේක කරලා බලන්න අනික මේකේ තියෙන ගුණදායි ප්‍රොපර්ටිස් නිසා ඔයාලගේ කොණ්ඩේ අලුතින් වවෙන්නත් ගොඩාක් උදව් කරනවා. ඉතින් තව එක දෙයක් කියන්න ඕනේ සමහර විට වල ප්‍රශ්නයක් තියෙන පුළුවන් මේක අපිට කල් තියාගන්න පුළුවන්ද කියලා හැදුවට පස්සේ මේක කල් තියාගන්න බෑ මොකද මේක බිත්තර දාලා තියෙන හින්දා ටක් ගාලා නරක වෙන්න පුළුවන්. ඒකේ හින්දා ඔයා අද හැදුවනම් අද යූස් කරලා ඒක ඉවර කරන්න කල් තියාගන්න යන්න එපා. එහෙනම් ඉතින් එහෙම කියන ගමන් අදට මම ගිහලා එන්නම් මේක try කරලා බලන්න. කමෙන්ට් එකක් දාන්න ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් like කරලා share කරන්න. subscribe කරලා නැත්නම් මට subscribe කරලා එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු මම අදට ගිහලා එන්නම්. මගෙත් එක්ක රැඳී සිටිය ඔයාලා ඔක්කොටම ගොඩාක් ස්තුතියි.